ඔකේ ක්‍රිස්මස් එතකොට මේ දවස්වල PTE කරන ස්ටුඩන්ට්ස් අතර ගොඩක්ම ජනප්‍රිය සොෆ්ට්වෙයාර් එක එහෙම නැත්නම් ප්ලැට්ෆෝම් එක තමයි Apeuni කියන්නේ. නැත්නම් ඇප් එක තමයි Apeuni කියලා කියන්නේ. හ්ම්. ඇත්තටම කියන්නකෝ Apeuni ඇප් එක විතරක් පාවිච්චි කරලා ඔයාලට PTE වල නැත්නම් ස්ටුඩන්ට් ඒ අදාළ PTE එක්සැමිනේෂන් එකෙන් අවශ්‍ය රිසල්ට් එකට යන්න පුළුවන්ද? ඔව් මේක හරියම කොමන් ක්වෙස්චන් එකක් ගොඩක් ළමයි අහන. ඒතර අපි ගාවට එන ගොඩක් ළමයි කියනවා මම සෙල්ෆ් ප්‍රැක්ටිස් කළා. සෙල්ෆ් ප්‍රැක්ටිස් කරලා තියෙන්නේ මේගොල්ලෝ ඒ පියුනි එකේ VIP version එක පර්චේස් කරලා ඒකේ තියෙන ටික කරලා. මම දැකලා තියෙනවා එහෙම සක්සස් වෙච්ච ඒවා. හැබැයි ගොඩක් තියෙන්නේ අන්සක්සස් ඒවා. ඇයි එහෙම කියන්නේ? අපිට කිසිම වෙලාවක සොෆ්ට්වෙයාර් එකක් මේ ඇප්ලිකේෂන් එකක් ඒක APUනි වෙන්න පුළුවන් ඇල්ෆා ලැන්ග්වේජ් ඇකඩමි මොන ඇප්ලිකේෂන් එකක් හරි අපිට කම්පයර් කළාම පියර්සන් එකත් එක්ක 100% මේ දෙක ටැලි වෙන්නේ නැහැ. හැබැයි අපිට අර යම් AI සිස්ටම් එකකින් අපිව ඉවැලුවේට් වෙන්න අවශ්‍ය නිසා තමයි අපිට කොහොමද ඒක මිනිස්සෙක්ගෙන් කරගන්න බෑනේ. මම ටීචර් කෙනෙක් නම් තව ටීචර් කෙනෙක් හෝ වේවා අපිට පුළුවන් ළමෙක් අපිට ඇහෙන පේන ටිකෙන් අපිට ඉවැලුවේට් කරන්න විතරයි. හැබැයි සොෆ්ට්වෙයාර් එකක ඊට වඩා වෙනස්. ඒක නිසා තමයි අපි සොෆ්ට්වෙයාර් එකකින් ඩිපෙන්ඩ් වෙන්න ඕන. හැබැයි ඒක අපිට 100%ක් පියර්සන් එකත් එක්ක කම්පෙයාර් කරන්න බෑ. එතකොට සමහර තැන්වල මම දැකලා තියෙනවා දැන් උදාහරණයකට මම ඒ ඇප්ලිකේෂන් එකේ නම කියන්නේ ඒ ඇප්ලිකේෂන් එකේ තියෙන ෆෝමැට් එකම අපි උදාහරණයකට ගමු essay template එක කියලා. essay template එක ඕ summarize spoken text template එක ගත්තොත් එහෙම එයාගේ එකම provide නොකළොත් ඔයාලට marks හම්බ වෙන්නේ නැහැ. හැබැයි try කරලා බලන්න. ඒක ඇතුලේ ඔයා නිකන් software එක විතරක් දැම්මත් ඒ කියන්නේ sorry ඒකේ තියෙන template එක විතරක් ඔයා කතා කරගෙන ගියත් මුකුත් මැදට fill නොකර ඒ කියන්නේ ඒක useless නේ template එක විතරක් කතා කරන ඒත් ඔයාට full marks එයා දෙනවා. අන්න එතනින්ම ඔයාට තේරෙනවා මේ ඇප්ලිකේෂන් එක 100% accurate නැහැ. හැබැයි definitely අපිට ඒකේ help එක අවශ්‍යයි. ඒකේ guidance එක අවශ්‍යයි අපිව evaluate කරගන්න. හැබැයි අපි ඒක මතම යැපෙන්න ඕන. ඒකෙන්ම practice කරලා යන්න ඕන කියලා එකක් නැහැ. එහෙම කරන්නත් බෑ. unsuccessful rate එක වැඩි මෙතනදී. එතකොට ක්‍රිස්මස් වල සජෙස්ට් කරන්නේ මොන වගේ ක්‍රමයක්ද? මම සජෙස්ට් කරන්නේ ඔයා අනිවාර්යයෙන්ම ගුරුවරයෙක් යටතේ ඉස්සෙල්ලාම සිලබස් එකක් ගන්න. ඒ සිලබස් එක අරගෙන ඔයාව ඒ කියන්නේ හියුමන් ඉවැලුවේෂන් එකක් නේ. එතකොට එහෙම එකක් ගන්න. ටීචර්ගෙන් අහන්න. ඔයා කොතනද? ඔයාගේ වොයිස් එක කොතනද? ඔයාට සොෆ්ට්වෙයාර් එකක කරන්න පුළුවන් හඬ එහාට උදාහරණයකට ස්පීකින් මොඩියුල් එක ගත්තොත් එimhe ඔයාට පුළුවන් හඬ එහා මෙහා කර කතා කරන්න නේද? හඬ වැඩි කරලා බලනවා ලකුණු වැඩි වෙනවද අඩු කරලා බලනවා ඔය විදිහට. හැබැයි මම කිව්වා ඇප්ලිකේෂන් එකක් ඒ කියන්නේ සොෆ්ට්වෙයාර් එක කිසිම වෙලාවක කිසිම සොෆ්ට්වෙයාර් එකක් පියර්සන් එකත් එක්ක 100% ටැලි වෙන්නේ නැහැ. හැබැයි ඔයාට ටීචර් කෙනෙක්ගේ ඇසිස්ටන්ස් ගන්න පුළුවන්. ඔයා මෙතන ස්ලෝ. ඔයා කතා කරන එකේ ෆ්ලෝ එක නැහැ. හරි. ඔයා කතා කරද්දි මෙන්න මේ තැන්වලදී බ්‍රීත් කරන්න. ඒ වගේ ඉන් ඩීටේල් ඔයාව ඉවැලුවේට් කරගන්න වෙන්නේ අනිවාර්යයෙන්ම ඔයාට ගුරුවරයෙක් යටතේ මේක ඉගෙන ගත්තොත් විතරයි.